සුපිරි පොප් ගායක මයිකල් ජැක්සන් ලෝකයා දන්නා පරිදි ඔහුට ඉන්නේ දරුවන් තිදෙනේ 25 හැවිරිදි ප්‍රින්ස් ජැක්සන් 24 හැවිරිදි පැරිස් ජැක්සන් සහ 20 හැවිරිදි ප්‍රින්ස් මයිකල් ජැක්සන් 2 නොහොත් බ්ලැන්කට් කෙසේ නමුත් වසර ගණනාවක් තිස්සේ යම් රාවයක් මයිකල් ජැක්සන් වෙනුවෙන් පවතිනවා ඒ ඔහුට එක පුතෙක් නොව තවත් පුතුන් දෙදෙනෙක් සිටිනවයි කියන කාරණය පිළිබඳව නොවේජියානු රැප් ගායකයෙකු හා නර්තන ශිල්පී ඔමාර් මයිකල් ජමල් බටේ 2009 වසරේදී මයිකල් ජැක්සන්ගේ පියා ජෝ ජැක්සන් ඔහු පිළිගන්නවා ඔමාර් මයිකල්ගේ පුත්‍රයෙකු බවට. එයට හේතුව ඔහුගේ හැඩරුව හා නර්තනය මයිකල් ජැක්සන්ට සමාන බැවින්. මයිකල් ජැක්සන්ට සිව්වැනි දරුවෙක් සිටින බවට තමා දැනගෙන සිටි බව ජෝ ජැක්සන් සඳහන් කර තිබෙනවා. මේ රාවයන් වලට පියාපත් ලැබෙමින් 2020දී. මයිකල් ජැක්සන්ගේ දියණිය පැරිස් ජැක්සන් Facebook සටහනක් නිකුත් කර තිබුණා. ඒ එයාගේ වැඩිමහල් සහෝදරින් දෙදෙනාව සිහිපත් කරමින්. ඒ ඔමාර්ව සහ ප්‍රින්ස් ජැක්සන්ව මතක් කරමින්. ඇය එහිදී සඳහන් කර තිබුණේ මගේ වැඩිමහල් සහෝදරින් දෙදෙනා මගේ හොඳම මිත්‍රයින් වගේ. මම ඒ දෙදෙනාට ගොඩක් ආදරෙයි යනුවෙන්. 1984දී මයිකල් ජැක්සන් සහ බටී කියන කාන්තාව අතර ඇති වූ සබඳතාවක් හේතුවෙන් ඕමාර් ලැබුණු දරුවෙක් බවට සඳහන් වෙනවා. ජැක්සන්ගේ අනෙක් දරුවන් සමගමයි ඔහු හැදී වැඩී ඇත්තේ. දැනට 36 හැවිරිදි ඕමාර් වැඩි කාලයක් ගත කර ඇත්තේ මයිකල් ජැක්සන්ගේ නෙවර්ලන්ඩ් වතුයායේ. 2009 වසරේ මයිකල් ජැක්සන්ගේ අවමගුල් උළෙලේ මුල්ම ආසන පේලියේ ඔහු සිට තිබෙනවා. නමුත් ඕමාර් බටී ප්‍රසිද්ධියේ පවසා ඇත්තේ තමා මයිකල් ජැක්සන්ගේ පුත්‍රයෙකු නොවන බවටයි. ඔහු සමාජ මාධ්‍යයට පැමිණ ප්‍රකාශ කර ඇත්තේ තමන් අවුරුදු 9 සිට නර්තන කටයුතු වලට පිවිසුණු බවයි. තම දක්ෂතා රූපවාහිනියෙන් දැක මයිකල් ජැක්සන් තමන්ව දරුවෙක් ලෙස රැකබලාගත් බවත් ඔහු සඳහන් කර තිබෙනවා. එසේම ජැක්සන් ඔහුගේ ගුරුවරයෙක් බවටද ඔහු වැඩිදුරටත් පෙන්වා දී තිබෙනවා. මයිකල් ජැක්සන් ලෝක ප්‍රසිද්ධ ප්‍රසංගවලටද මොහුව රැගෙන ගිය බවයි සඳහන් වැත්තේ. බ්‍රෙන්ඩන් ඇලෙක්සැන්ඩර් හෝවාඩ් මයිකල් ජැක්සන්ගේ තවත් පුතෙක් කියලා අනුමාන කරනවා. 1981දී උපත ලබා ඇති ඔහුගේ මව රංගන ශිල්පී හා ගායිකා මිකී හෝවාඩ්. ඇය ජෝ ජැක්සන්ගේ කළමනාකරණ කණ්ඩායම යටතේ සේවය කර තිබෙනවා. බ්‍රෙන්ඩන් හෝවාඩ් සැලකෙන්නේ මයිකල් ජැක්සන්ගේ රහසිගත තවත් පුත්‍රයෙක් ලෙසයි. ඔහුගේ සංගීත ගමන පටන් ගන්නේ 2010 නිකුත් කළ ජෙනිසිස් ගීත ඇල්බමේ නිකුත් කිරීමත් සමගයි. මොහු ගායකයෙක් ගීත රචකයෙක් සහ සංගීත නිෂ්පාදකවරයෙක්. මොහුගේ ඡායාරූප සමාන කරලයි මාධ්‍ය මගින් මේ රාවය ප්‍රසිද්ධ කර තිබෙන්නේ. මොහු සම්බන්ධයෙන් 2014 වසරේදී සිදු කළ DNA පරීක්ෂාවකින් අපුරු තොරතුරක් අනාවරණය වී තිබෙනවා. එම DNA පරීක්ෂණයෙන් 99.9% සමාන බවක් පොප් රජු මයිකල් ජැක්සන්ට සමාන බව එයින් හෙළි වී තිබෙනවා. මේ අතර ප්‍රසිද්ධ රැප් ගායක එකොන් 2014දී CNN රූපවාහිනියේ ලැරි කිං සමග පැවති සාකච්ඡාවකදී පවසා තිබුණේ තමන් විශ්වාස කරන බවට හොවාඩ් ජැක්සන්ගේ පුත්‍රයෙකු යනුවෙන්. කෙසේ නමුත් DNA ප්‍රතිඵල ප්‍රසිද්ධ කිරීමත් සමග ඔහු මහජනතාවගෙන් වසන් වී තිබෙනවා. හොවාඩ් තම Facebook ගිණුමට වීඩියෝවක් නිකුත් කරමින් පවසා තිබුණේ තමන් මාධ්‍යවේදියෙක් නොවේ. මම මේ විදිහ කතාවක් නිර්මාණය කළේත් නැහැ. මම ඔහුගේ පුත්‍රයෙකුත් නොවේ කියායි.